සාර්ථක මිනිස්සු හිතන විදිහ වෙනස්. එයාලා මේ ගමනේ අමාරු දවස් පහු කරද්දී එයාලට දැනෙන අමාරු හැඟීම ගැන නෙවෙයි හිතන්නේ. මේ ක්‍රියාවලිය අවසානයේ දවසක තමන්ට කොහොම හැඟීමක් දැනේද කියලයි එයාලා හිතන්නේ. දැනට මේ අමාරු දේ කරන්නේ කොහොමද කියලා දන්නේ නැතත් ඔබ කොහොම හරි ඒක කරන්නයි යන්නේ කියන සිතුවිල්ලයි වැදගත්. ඉතින් අද ඇක්ෂන් එක ගන්න. ඉතුරු හරිය මේ සාර්ථකත්වයේ ක්‍රියාවලිය හරි ලස්සනට ඔබට උගන්නයි. ඔබේ සිහින ගැන ඇහුවම හිනා යනවා කියලා මිනිස්සු කියයි. ඇයි ඒ? ඒගොල්ලෝ ඒගොල්ලන්ගේ හීන අතෑරපු නිසා. මතක තියාගන්න, ලොකු හීන යථාර්ථවාදී නෑ කියලා හිතන්නේ අරමුණක් නැති මිනිස්සු විතරයි. ඔබට බෑ කියලා දෙයක් නෑ. දන්නවද? ලෝකේ ලොකුම සතුට තියෙන්නේ මිනිස්සු බෑ කියපු දේවල් ලස්සනට කරලා පෙන්නද්දි. ඔබ පැරදිලා මුල්ලකට වැටිලා ඉන්න කෙනෙක් නම් මේ දැන් ඉඳන් ඔබේ කම්බැක් ස්ටෝරි එක ලියන්න පටන් ගන්න. ඔබේ නියමම අනාගත ඔබව අතාරින්න ලෑස්ති වෙන්න එපා. මේක ලේසි වෙයි කියලා හිතන්නත් එපා. මොකද මේක.